අදත් ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා කවි බ්‍රෝ LK YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. අද මම ඔයාලට ගෙනලා තියෙන්නේ මෙන්න මේ විදිහේ ලස්සන ටෙක් කියලා ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් හදාගන්න කොහොමද කියලා මේක ඔයගලන්ට ඔයගලන්ගේ වීඩියෝ thumbnail එකකට හඳන් ඔයගලන් YouTube banner එකට ඒ වගේ මොකක් හරි දෙයකට ඔයගලන්ට ඒක පාවිච්චි කරන්න පුළුවන්. මේක ඔයගලන්ට Photoshop software use කරලා තමයි හදාගන්න ඕනි. මේ වගේ ලස්සන ඉෆෙක්ට් එකක් හදාගන්න ඔයගලන්ට මේ Photoshop අඩුම තරමේ 2020වත් තියෙන්න ඕනේ. අනික ඒවලින් කරන්න පුළුවන් මං හිතන්නේ ඔයගලන්ට කැමති Photoshop version එකක් ගන්න පුළුවන්. හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඔයගොල්ලෝ වීඩියෝ එක මුලින් දකින්න යන්නේ නේද මොකද කරන්න යන්නේ කියලා මම අද මෙන්න මේ විදිහේ ඔයගොල්ලන්ට වෙන ටෙක්නොලොජි කියලා එකක් තියෙනවා ටෙක්නොලොජි මම කියලා දෙන්නේ නැහැ එතන ටෙක්නොලොජි කියලා ගහලා තියෙනවා ඒක යට ෂැඩෝ එකක් තියෙනවා හැම ටෙක්ස්ට් එකකට හරි දැන් මම මේ විදිහට ඔයගොල්ලෝ Photoshop software එක use කරලා මේක හදාගන්න ඕනි ඔයගොල්ලන්ට මේ විදිහට Photoshop software එක open කරගන්න පුළුවන් හරි මේ විදිහට මම දැන් ෆයිල් වලට ගිහලා new කියන එක ක්ලික් කරනවා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් control එකත් එක්ක n අකුරු press කරලා new document tab එක open කරගන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට width එක 1920 height එක 1080 resolution 300 color mode RGB background contents කියන එක ඔයගොල්ලන්ට මේක දාගන්න ඕනේ black color එක මොකද කිව්වොත් අපි දැන් text එක white color එකෙන් දාන හින්දා මේ සේරම හදාගෙන create කියන එක ක්ලික් කරන්න ක්ලික් කරලා පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට new document එකක් මේ විදිහට open වෙනවා හරි ඔයගොල්ලන් මේ විදිහට background එක black color එකකින් තියෙනවා හරි දැන් මම මේ විදිහට foreground background color එක normal දාගෙන වැඩේ පටන් ගන්නවා ඔයගොල්ලෝ keyboard එකේ T අකුර හරි මෙතන side panel එකෙන් පේන T අකුර හරි ක්ලික් කරන්න ඕනේ ක්ලික් කරාට පස්සේ මම දැන් මේ විදිහට text tool එක ගත්තා text tool එක අරගෙන මේ විදිහට මම දැන් පොඩි space එකක් හදාගෙන මම මේකේ type කරනවා T අකුර මම දැන් හදන්න යන්නේ අර විදිහේ technology කියලා ගමන් මම මේක දැක්කේ ඔයගොල්ලෝ දන්නේ නැති YouTube channel එකක් තියෙනවා graphic tech LK කියලා එනේ මගේ YouTube channel එකේ channel banner එකට දාලා තිබෙන මෙන්න මේ විදිහේ graphic කියලා තියෙන එක හරි ඔයගොල්ලෝ මේ විදිහට එන ටික close කරනම ඔයගොල්ලෝ type කරගන්න ඕනේ ඔයගොල්ලෝ හදන එකේ පළවෙනි text එක type කරන මතක තියාගෙන මේකේ color එක white දෙන්න white දීලා ඔයගලන්ට මේ එක select කරලා කැමති font එකකට දාන්න පුළුවන් මම මේ විදිහට මෙන්න මේ මෙන්න Franklin Gothic heavy කියන එක දෙනවා ඒක දීලා මම මේ දෙන එකේ size එක ඩඩේක් ලොකු කරගන්නවා 48 තියෙනවා මම 72 100 වගේ දෙනවා හරි මේ විදිහට T අකුර type කරගෙන ඉවරලා මේ more tool එක ගන්නවා more tool එක අරගෙන මේක මේ විදිහට දාලා මම ආවා text tool එක අරගෙන E අකුර type කරගන්නවා ඔයගලන්ට මේ විදිහට අකුරු එකින් එක type කරගෙන යන්න ඕනේ හරි මම දැනට මේ ටෙක් කියලා විතරක් ටයිප් කරගන්නවා
ඔයගලන්ට කැමති විදිහකට මේක ටයිප් කරගන්න පුළුවන්. මම මේ දෙන එක ටයිප් කරගෙන මම මුලින්ම පොඩ්ඩක් ටෙස්ට් කරනවා මේක හරියට ඇවිල්ලාද කියලා. මම මේක එකින් එක තියනවා. හරි ඔයගොල්ලෝ මේ විදිහට අකුරෙන් අකුර එක ළඟ තියාගන්න ඕනි. මේ විදිහට එක ළඟ තියාගෙන හරි දැන් මම මේ විදිහට තේරෙනවා. අන්න මේ විදිහට T අකුර විතරක් සිලෙක්ට් කරලා මේක එක මෙතෙන්ට ගේනවා. දැන් මම කරන්න යන්නේ මේ E අකුරට උඩින් T අකුර තියෙන විදිහට හදන්න. ඒකෙදි මම දැන් කරන්නේ E අකුර සිලෙක්ට් කරලා ඒක මම විදිහට පහළට ගෙනවා. පහළට ගෙනල්ලා මේක පොඩ්ඩක් දාලා ඔයගලන්ට මේ E අකුර රාස්ටරයිස් කරගන්න වෙනවා. ඒක රයිට් ක්ලික් කරලා රාස්ටරයිස් ටයිප් කියන එක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරලා මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට අරක වගේමයි. හැබැයි ඒතර ගන්න ලොක් කියන එකේ එතන ලොක් ට්‍රාන්ස්පරන්ට් පික්සල්ස් කියලා තියෙනවා. මෙන්න ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඉතින් බෙල් ලොක් අයිකන් එකක් එනවා. මෙන්න ඒක ආඩස්සේ ඔයගලන්ට එතකොට හරි ඔයගලන් ඒක රාස්ටරයිස් කරගන්න මත තියාගන්න. ඒතර තමයි මේ ලොක් කියන එක ඇරෙන්නේ. හරි ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ බ්‍රෂ් ටූල් එක අරගෙන මේ විදිහට මේ උඩින්ම තියෙන ජෙනරල් බ්‍රෂස් වලින් පළවෙනි බ්‍රෂ් එක තෝරගන්න. ඒක තෝරගෙන ඔයගොල්ලෝ මේ විදිහට සයිස් එකක් කැමති ගානට දාන්න පුළුවන්. මම මේ විදිහට මේක සිලෙක්ට් කරලා මේ transparent pixel lock කියන එක transparent pixel lock කියන එක දාන්න තියෙන්නේ. දාගෙන කලර් එක මේ විදිහට black දීලා මේ විදිහට මම මේක ඩාර්ක් කරනවා ටිකක්. ඩාර්ක් කරලා මම දැන් අපහු T අකුර සිලෙක්ට් කරලා මේ විදිහට මෙහාට ගෙනවා. ඔයගොල්ලෝ මතක තියාගන්න මේක හරියට මේ විදිහට එන්න ඕනේ. දැන් T අකුර උඩින් තියෙන්න ඕනේ. එතකොට මේ විදිහට බලන්න T අකුර උඩින් තියෙන විදිහට පේනවා. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ අප මූ ටූල් එක අරගෙන C අකුර මේ විදිහට දාගෙන මෙන්න මෙතෙන්ට දාගන්න. එතකොට දැන් මේව තියෙද්දි එතකොට C අකුර තමයි යට තියෙන්න ඕනේ. E අකුරට යට C අකුරම දාගන්න. දාගෙන මේක C අකුර රාස්ටරයිස් කරගෙන මෙන්න මේ ලොක් එක දාගන්නවා. දාගෙන බ්‍රෂ් ටූල් එක අරගෙන මේ විදිහට එකත් පොඩ්ඩක් පේන්ට් කරගන්නවා. ඔයගොල්ලෝ අත තියාගන්න ඕනේ ගොඩක් තදට පේන්ට් කරන්න. ඒ කියන්නේ ගොඩක් කොහොම ඒවා ගන්න බෑ. ගොඩක් වතාවක් පේන්ට් කරන්න බෑ. එතකොට ඔයගොල්ලන්ගේ ටෙක්ස්ට් එක හරියට එන්නේ නැහැ. ඊට පස්සේ එච් අකුර සිලෙක්ට් කරලා ඒක මෙතෙන්ට දාලා එච් අකුරත් පහළටම ගේන්න ඕනේ. ගෙනල්ලා ලොක් එක රයිට් ක්ලික් කරලා රාස්ටරයිස් කරලා ලොක් එක දාගන්න ඕනේ. දාගෙන ආපහු ඔයගොල්ලන්ට විදිහට පේන්ට් බ්‍රෂ් ටූල් එක අරගෙන මේ විදිහට මේක ආපහු කලර් කරගන්න පුළුවන්. හරි ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ලස්සන ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ හරිම සුදු දෙයක්. මේ විදිහට උඩින්ම තියෙන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරලා shift key එක ඔබාගෙන එච් අකුර යටම තියෙන ටෙක්ස්ට් එක ක්ලික් කරන්න. ඊට පස්සේ right click කරලා merge layers දෙන්න. දුන්නාට පස්සේ ඔයගලන්ට මේ විදිහට මේ විදිහට බලන්න පුළුවන් මේක ලස්සන ටෙක්ස්ට් ඉෆෙක්ට් එකක්. ඔයගලන්ට මේක ඔයගලන්ගේ YouTube channel banner එකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගලන්ට මේක වෙන විදිහට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ටෙක්ම නැතුව graphic එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ channel එක මොනවාරි මොකක් ගැන තියෙන කියලා ඒක මේ විදිහට ටයිප් කරලා හදාගන්න පුළුවන්. හරි මම දැන් පොඩ්ඩක් බලනවා මේක මෙහෙම T අකුරටත් පිටිපස්සෙන් පොඩි ඩාර්ක් එකක් දැම්මොත් කොහොම තියෙද කියලා. එහෙම දැම්මත් අවුලක් නෑ. හැබැයි H අකුරට හරි මම මේ විදිහට තියනවා. T අකුර ඉස්සරහ හැඩයක් දාලා මම දැන් මූ ටූල් එක අරගෙන ඒක මැදට ගෙනල්ලා මේ විදිහට මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක සිලෙක්ට් කරලා ඒකේ තියෙන ලොක් එක අයින් කරලා ඒ ලොක් එක මෙන්න මේ ලොක් ඕල් කියන ලොක් එක ඊට පස්සේ ඒ ලොක් එක අයින් කරලා ඔයාලන් තියෙන එතන තියෙන ඩිලීට් බටන් එක ක්ලික් කරන්න. ඩිලීට් කරලා ඉතින් විදිහට
ට්‍රාන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඊට පස්සේ මම දෙන ෆයිල් වලට ගිහින් එක්ස්පෝර්ට් තියෙන quick export as png කියන එක දෙන්න. දුන්නාට පස්සේ මේක සේව් කරන්න ඕන තැන ඔයගලන්ට දාන්න ඕනේ. මම දැන් ඉතින් මම කරන හැම Photoshop ෆෝටෝ එකක්ම වගේ සේව් කරන්න මෙන්න මේකට මම දානවා. මම නේම් කරනවා ටෙක් කියලා.